Hello, welcome to Nishu Gamage Vlogs. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද යුකතා එකක් තනියම ඇඳගන්නේ කියලා. ඔයාලා කලින් වීඩියෝ එකෙත් දකින්න ඇතිනේ මම හනමි බලන්න ගියා යුකතා එකක් ඇඳගෙන. අවුරුදු ගාණක් මට යුකතා අඳින්න ආසාවක් තිබුණා. ඒත් මම හිතන් හිටියේ යුකතා අඳින එක අමාරු වැඩක් කියලා. අඳිනවා නම් සැලොන් එකකට යන්නම ඕනේ කියලා. ජපානයේ යුකතා රෙන්ට් කරන්න පුළුවන් සැලොන් ගොඩාක් තියෙනවා. එහෙම සැලොන් එකකට ගිහාම ඔයාට මේකප් එකයි හෙයාර් ස්ටයිල් එකයි යුකතා රෙන්ට් කරන්නයි අඩමයෙන් 6000ක් විතර යනවා. හැබැයි ඔක්කොම කරලා දෙන නිසා පාඩුත් නෑ වගේ තමයි. ඒත් මේ යුකතා අඳින එක හරිම ලේසි වැඩක්. සැලොන් යන්න ඕනේ නැහැ. ඔයාට තනියම වුණත් ඇඳගන්න පුළුවන්. මට මේ යුකතා එක අඳින්න ගිය යෙන් 2000ක් විතරයි. ඒ මේ යුකතා එක අරගන්න. රෙන්ට් කරනවා වගේ නෙමෙයිනේ. ඔයා යුකතා එකක් ගත්තම ඒක ඔයාට කීප සැරයක්ම අඳින්න පුළුවන්. යුකතා එක අඳින්න කලින් ඒකට ගැලපෙන සිම්පල් හෙයාර් ස්ටයිල් එකක් දාගමු. මම කලේ කොණ්ඩේ ගෙඩියක් ගහලා මලක් ගහපු එක. යුකතා එක අඳිනකොට හැමතිස්සෙම ඇඳුමක් ඇඳලා ඒකට උඩින් යුකතා එක අඳින්න. මේ තියෙන්නේ මං අද අඳින යුකතා එක. ලස්සනයිද? මේ තියෙන්නේ යුකතා එකේ බෝ එක ගැට ගහන පටිය. යුකතා එක අඳිනකොට තවත් රෙදි පටි දෙකක් විතර ළඟ තියාගන්න. අපි දැන් යුකතා එක අඳින්න පටන් ගමු. මුලින්ම අත් දෙක දාගන්න. ඊට පස්සේ ඔයාගේ යුකතා එක ඔයාගේ ඇඟට බැලන්ස් කරගන්න. උස තමන්ගේ විලුඹ හරියට තියාගෙන දකුණු පැත්ත ඇතුළටත් වම් පැත්ත උඩටත් හිටින විදිහට ඔතා ගන්න. මේ පැති දෙක මාරු කරගන්න නම් එපා. මොකද ජපානයේ මිනි වලට අඳන්නේ අනිත් පැත්තට. මං කලින් කිව්වනේ වැඩිපුර රෙදිපටි ඕනේ කියලා. ඒ රෙදිපටි වලින් ඔයාගේ යුකතා එක මේ විදිහට කැට ගහගන්න. දැන් අපි බෝ එක කැට ගහගමු. එක කෙලවරක් මේ විදිහට අල්ලගෙන ඒක දෙකට නමා ගන්න. ඒ කෙලවර මේ ගානට පිටිපස්සට තියාගන්න. ඊට පස්සේ බඩ මැද්දෙන් මේ විදිහට නමාගෙන වටේට ඔතා ගන්න. ඉතිරි රෙදි කෑල්ල ඇතුළු පැත්තට නමා ගන්න. මේ විදිහට කෙලින් තියෙන්න ඕනේ ළමයි. අපි කලින් නමාගෙන පොටක් වගේ දාගත්ත රෙදි කෑල්ල දැන් අපි මෙතනින් ගැට ගහගන්නවා. මේ ඉතිරි රෙදි කෑල්ලෙන් තමයි අපි බෝ එක හදාගන්නේ. මේ රෙදි කෑල්ල ඇතුළු පැත්තට නමාගෙන මේ විදිහට තියාගන්නවා. දැන් ඒ රෙදි කෑල්ල බෝ එකක හැඩයට නමාගන්න. ඉතුරු රෙදි පටියෙන් අපි මේ බෝ එක ගැට ගහගන්නවා. දෙපාරක් බෝ එක ඔතාගත්ත මේ රෙදිපටි කෑල්ලේ ඉතුරු ටික ඇතුළට දාගන්නවා. දැන් බෝ එක ලෑස්ති. මේ බෝ එක එන්න ඕනේ පිටිපස්සට. ඉතින් අපි දැන් මේක පිටිපස්සට හරවගමු. අපි දැන් යුකතා එක ඇඳලා ඉවරයි. හරිම ලේසි නේද? තනියම වුණත් ඇඳගන්න පුළුවන්. යුකතා එකටම ගැලපෙන සෙරප්පු දෙකකුත් දානවා. ඇයි තව ගැලපෙන බෑග් එක? දැන් ඔයාලා දැක්කනේ මේ යුකතා එක ඔයාලට තනියම වුණත් ඇඳගන්න පුළුවන්. මට ඕනේ ඒ විශ්වාසය ඔයාලගේ ඇති කරන්න. යුකතා අඳින විදිහ වීඩියෝස් ගොඩාක් YouTube එකේ තියෙනවා. ඒවත් බලලා හොඳ අයිඩියා එකක් අරගෙන ලස්සනට අඳින්න.
ඉතින් මං හිතනවා ඔයාලත් ඊළඟ පාර හනබි බලන්න යනකොට මේ වගේ ලස්සන යුකතා එකක් ඇඳගෙන යයි කියලා. තවත් මේ වගේ අලුත් දේවල් ඉගෙන ගන්න, ලස්සන දේවල් බලන්න මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා නිෂු ගමගේ vlog subscribe කරන්න. මං ගිහින් එන්නම්. බයි බයි.